සාදරයෙන් පිළිගන්නවා Frontend Code YouTube channel එකට. මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ JavaScript object and arrays ගැන. JavaScript object and arrays ගැන කතා කරන කලින් අපි මුලින්ම මේ function එකේ හදාගත්තගේ HTML file එකයි function එකේ හදාගත්ත JS file එකයි වගේ අපි object වලට හදාගමු. එහෙනම් මම මෙතන ගිහිල්ලා object.html කියලා දාලා මේ ෆයිල් එක හදා ගන්නවා. ඊපස්සේ object.js කියලා දාලා js ෆයිල් එක හදා ගන්නවා. ඊට පස්සේ මම ෆන්ක්ෂන් එකේ වගේම copy කරලම object එකේ object.html ෆයිල් එකට paste කරනවා. ඊපස්සේ මෙතන script ෆයිල් එක අයින් කරලා object.js එක දෙනවා. ඊපස්සේ මෙතන objects and arrays කියලා මම ටයිටල් එක දෙනවා. ඊට පස්සේ මම object html එක run කරගන්නවා. හරි. ඊට පස්සේ අපි බලමු object and arrays ගත්තොත් JavaScript වල ඒ කියන්නේ JavaScript පාවිච්චි වෙන ඕනම library එකක use වෙනවා. JavaScript libraries වල විතරක් නෙමෙයි JavaScript පාවිච්චි වෙන framework වල මේ object and arrays use වෙනවා. තව දෙයක් අපි backend එකත් එක්ක ගනුදෙනු කරද්දී මේ object and arrays use වෙනවා. තවත් ඒක විස්තර කරොත් ඒ කියන්නේ HTTP request යවද්දී JSON array එකක් විදිහට තමයි අපිට data pass වෙන්නේ. සමහරක් ඒවා JSON object එකක් විදිහට pass වෙනවා. හරි. අපි එහෙනම් මුලින්ම object එකක් හදන්නේ කොහොමද කියලා බලමු. object එකක් මම හදාගන්න යන්නේ cons කියලා දාලා මෙතන person කියලා දාලා මේ curly braces දෙක දාගන්න. හරි. එතකොට JavaScript වල අපි object හදන්නේ key values pair හිය. එතකොට මම මෙතන string එක design කරගන්න මුලින්ම ඒකට රවින්දු කියලාම දෙන්නම් මම name එක. ඊට පස්සේ key 2 කියලා දාගෙන නම්බර් එකක් දෙන්නම් මම 5 කියලා. ඊට පස්සේ key 3 කියලා දාගෙන මම boolean එකක් දෙන්නම් true කියලා. හරි. ඊට පස්සේ මම මෙතනට කමා එක දාගන්න. දැන් බලන්න. මෙතන key එක තියෙනවා value එක තියෙනවා. මේකේ key එක තියෙනවා මේකෙත් value එක තියෙනවා මේකෙත් key එක තියෙනවා මෙතන value එක තියෙනවා. එතකොට මේ දෙක separate වෙලා තියෙන්නේ මේ colon එක.
ඊට පස්සේ මෙතන මේ key value pair එක ඉවරුණාන් පස්සේ මේ pair එක ඉවරුණාන් පස්සේ ඊට පස්සේ තමයි ඊළඟ එක අපිට add කරන්න පුළුවන් වෙන්නේ. එතකොට මේ විදිහට අපිට object එකේ list එක හදාගෙන යන්න පුළුවන්. තව අපිට මෙතන key කියලාම දෙන්න ඕනේ. අපිට පුළුවන් value එකට මම දෙන්නම් 30ක් කියලා. හරි. මෙහෙමත් හදන්න පුළුවන්. එතකොට මේක තමයි object එකේ format එක. තව function එක pass කරමු. print name කියලා දීලා මෙතන array function එක pass කරගන්න. ඊට පස්සේ console .log කියලා දාන්න. my name is Kaushika කියලා දෙන්න. හරි. එතකොට දැන් ඔයගොල්ලෝ object එකක් හදන්න දන්නවා. ඊට පස්සේ අපි බලමු මේක access කරන්නේ කොහොමද කියලා. මම console දාගෙන person object එක print කරගන්නේ. ඊට පස්සේ බලමු අපි මොකද එන්නේ. එතකොට මේ object එක අපිට print ඊළඟට අපි දැන් හිතනවා මේ object එකේ තියෙන age කියන එක access. හරි. මම මෙතන එතකොට person.age කියලා දෙනවා. බලමු මොකද වෙන්නේ කියලා. එතකොට age එක විතරයි අපිට print වෙන්නේ. එතකොට මෙහෙම තමයි අපි object එක ඇතුලේ තියෙන keys access කරන්නේ. එතකොට මෙතන person ඊට person ගේ ඇතුලේ තියෙන age කියන key එක තමයි අපි access කරන්නේ. එතකොට මෙතන value එක print වෙනවා. හරිද? එතකොට අපි බලමු එතකොට person.print name print name කියලා දීලා මම මේක refresh කරනවා. හරි. එතකොට my name is Kaushika කියලා අපිට මේක print වුණා. මේ console log එකේ print වුණා. එතකොට මෙතන undefined කියලා එන්නේ මෙතන undefined එන්නේ මෙතන එකකින් මොකද return කරන්න නැත්නම් අපිට එන්නේ undefined කියලා. මෙතන undefined කියලා එන්නේ අපිට මේ function එකේ return කරන්න මොකද නැති නිසා undefined. ඒක තමයි මේ print වෙලා තියෙන්නේ. නැත්නම් අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන්. මේක comment කරලා කෙලින්ම දෙනවා අපි person.print name කියලා. එතකොට අපිට undefined කියලා එන්නේ කෙලින්ම value එක එනවා. හරි.
ඊළඟට අපිට පුළුවන් මේ ඔබ්ජෙක්ට් එක ඇතුලේ nested objects හදන්න. ඒ කියන්නේ ඔබ්ජෙක්ට් එක ඇතුලේ ඔබ්ජෙක්ට් එක. මම මේ ඔබ්ජෙක්ට් එක හදාන්න person 2 කියලා. හදාගෙන name කියලා දෙනවා. මේකේ ඉරංග කියලා දෙනවා. name එකේ value එක ඉරංග. හරි. මේකට මම තව key value pair එකක් දෙන්න. age එක 60ක් විතර දාමු. value එක 60ක් කියලා දුන්නා. එතකොට අපි බලමු මේක කොහොමද access කරන්නේ කියලා. මම මේක කමෙන්ට් කරගන්නවා. මේක අන්කමෙන්ට් කරගෙන මෙතන දෙන එතකොට මම person 1 person 2 ඊට පස්සේ ඒකේ name එක print කරන්න. එතකොට print අපිට තව පුළුවන් මේ ඔබ්ජෙක්ට් එකේ property එකට value එකක් assign කරන්න. හිතන්නකෝ මට මේ ඔබ්ජෙක්ට් එකේ ඒ කියන්නේ මෙන්න මේ person කියන ඔබ්ජෙක්ට් එකේ ඉස්සක් කරන්න ඕනේ කියලා. එතකොට මම මේක මම දැන් කමෙන්ට් කරගන්න. එතකොට person dot age අපි දෙනවා value එක මම දෙන්නම් 20යි කියලා. එතකොට ඊට පස්සේ මම console log එකක් දාගන්නවා person dot age. මේක uncomment කරගන්න. මේක අයින් කරලා age කියලා දෙන්න. එතකොට මට මෙතන 20 print වුණා. එතකොට අපි මේ විදිහට තමයි ඔබ්ජෙක්ට් එකට value එකක් set කරන්නේ. හරි. අපි ඊට පස්සේ කතා කරමු array ගැන. එතකොට අපි බලමු array එකක් හදාගන්නේ කොහොමද කියලා. හරි. එතකොට මම මේ ටිකම අයින් කරගන්නම්. const my කියලා දෙනවා. එතකොට අපි ඔබ්ජෙක්ට් එක හදද්දි දුන්නේ curly braces. මෙතන දෙන්නේ කොටු වරහන්. ඔන්න ඔහොම තමයි array එකක් හදාගන්නේ. එතකොට array එකක් කියන්නේ value list එක. එතකොට මට මෙතන ඕන type එක values ටිකක් දෙන්න පුළුවන්. එතකොට මම මුලින්ම දෙන්න එක කියලා int එක. ඊට පස්සේ string එක කියලා ඊට පස්සේ ආයේ object එක ඒ ඔබ්ජෙක්ට් එකේ name කියලා දාලා value එක විදියට කෞශික කියලා දෙන්න. ඊට පස්සේ මෙතනින් boolean එක මෙතන දෙන්නම් මං true false කියලා. හරි.
මෙහෙම අපිට එකම array එක ඇතුලේ data types ගොඩක් තියෙන එකකුත් දෙන්න පුළුවන්. එකම data ඒ කියන්නේ data types තියෙන යෝන අපිට මෙහෙම දෙන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ සාමාන්‍යයෙන් දන්නා ඇති අපි API එක කෝල් කරාම array එක ඇතුලේ objects ගොඩක් එනවා. අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. හරි. ඒක අපි හදන්නේ මෙන්න මෙහෙම. එතකොට මම දෙන object එක මේකේ name එක දෙන්නම්. මාකරි string එක. ඊට පස්සේ ආයෙත් object එක ඒකට name දීලා ඒකේ value එක මොකක් හරි පස්සේ තව object එකක් හදනවා. ඒක ඇතුළට මම name කියලා දීලා value එක විදියට මොකක් හරි එකක් ගන්නවා. එතකොට මෙහෙම තමයි සාමාන්‍යයෙන් අපි API එක call කරද්දී මේ array එක ඇතුලේ object එක මෙහෙම තව ගොඩක් එනවා. දැන් මම මෙතනට 3ක් විතර දැම්මා. මට arrays and object ගැන ඔය ටික තමයි කතා කරන්න ඕනේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඊළඟ වීඩියෝ එක ඇවිල්ලා object destructuring